යාලෝ. ඔව් මල්ලි. අන්න බලන කොළල. අන්න බලන කොසුදෝ. අන්න සීයා ටිකක්වත් ඇවිල්ලා. සුදු අපේ මොකට ඇවිල්ලාද මන් දන්නේ නෑ. මොකට ඇවිල්ලාද දන්නේ නෑ. මේ වැස්සේ පිළිබාන්න. දෙනවා අයියට හිතෙන්නේ. ආ අපෝ මල්ලිට දෙනවා දුවන්න මං හිතුවා. ඔයාට ඔච්චර ආසාවක් තියෙනවා පිළිකන්නට එක කියලා මගේ තොප්පේ හාටක් ගන්න. ආ අපෝ ඔය කෙනාගේ තොම්බේ හාදු ගන්න බෑ කුණු ලුණු මාළු ගඳ. ඒකත් හරි කියන නැත සුදු. ඒක නම් ගන්න දෙයක් නෑ මල්ලි. අනේ මට නම් බයියේ බෑ. මට නම් දුකේ බෑ. මෙන්න මේ ඇත්ත ඇවිල්ලා. හත්තලා මේ මොකට ඇවිල්ලා මේ ළමයි? මොකට ඇවිල්ලා මේගොල්ලෝ? අපේ මොකටද මේ ඉතින්? අන්න බලන එක සුදු. සුදු අම්මේ එන්න මල්ලි මෙහෙට. දැන් දෙන රිදෙන තුන් කෑල්ල. ආ දැන් කොහේ එකක් සිංහල එකක්. ආ දැන් එනවා සිංහල එක. ආ හා දෙන්න බලන්න. හැබැයි ළමයි වඩා ගත්තා කමක් නෑ මට චූන් එක ඕන. ආ චූන් එක අප්පුඩි කෑල්ල. හරි හරි ඒක දෙයි මේගොල්ලෝ. මේගොල්ලෝ දේවි එක. ඔව් ඔව් දේවි බිසව වගේ. ආ බුදු අම්මේ එහෙන එකක් දෙමුද? අන්න වැඩේ ඔට්ටුයි. එහෙන අන්න වැඩේ දෙන්න මල්ලි. හිත පාරන කතා එපා කියන්න. ඔය හීනිය වලින් බලාල මටට. ඔය කාට ඡන්දෙ දුන්නා සිරි ළඟට. උන් අපට කෙල්ල තමයි පුතේ යන්නේ. මේ අපි තමයි හැමදා බඩ ඉන්නේ. ආ අපෝ නොදොකින් ඉතල. නොදොකින් ගන්න දෙයක් නෑ සින්දුව නම් මල්ලි. අනේ ඔහෙ නම් හරිම නරක. ඔව් ඒක හරි ගියේ නෑ. ඒක නම් හරියටම හරියන්නේ නෑ. ඒක පාර්ලිමේන්තුවට ඇද්දේ ඔහෙ. බුදු අම්මේ ඔහෙ නම් හරි පැත්ත තමයි. ආ ඒ පැත්තට යන්න එපා මල්ලි හිතන්නවා. ඒකත් හරි ගියේ නැත්te සුදු. ඒකත් හරි ගියේ නෑ නේ. තව එකක් දෙන්න ඕනේ. තව එකක් දෙන්න, තව එකක් දෙන්න. තව එකක් දෙන්න දෙනවද? අන්න හරි තව එකක් දෙන්න. මෙර සප්පොඩොක්කි මග පුකේ මිසගෙති ඒවා බැලුනම යන්නේ කිරි හොටි ඒවා හොඳ වෙන්න නෑ දෙයියලි දරෝ අපෝ අපෝ සුදු අම්මේ මොකටද ඔය ආකාර වෙදකමක් කරගත්තේ? හිතේ කික්කිතර. ආපෝ ගන්න දෙයක් නෑ. මෙන්න දෙහිලෙලි හොරා සුදු අම්මේ තොම්බ දෙහිලෙල්ල වගේ මල්ලිගේ. අනේ යනෝ යන්න. නියමයි තොම්බ. ඔහෙට එකක් හරි ගියේ නැද්ද? මට නම් ඒක ගන්න දෙයක් නෑ. මගේ තොම්බ ඉස්සර පිටර පලන්න. නෑ නෑ මේ ගොඬ කුරුල්ල කට වගේ තිබ්බ තොම්බ. ඒ? ඔව් ඔව්. පීඩියක් අහගන්න බැරුව හිටිය තොඹ කෑල්ල. සුදු අම්මේ දැන් නම් බීඩි කම්පැනියක් වුණා පටවන්න හැද දැන් නම් පටවන්න පුළුවන් ලොරියක් වුණා. ඔව් ඔව් තොම්බ ඉස්සරින් ටවුන් එක වගේ. අයියේ. ඔව්. මොකටද සුදු මා ගැන දුක් බලනකොට නෙතින් වැටෙනවා මගේ දැන් කඳුළු කැට. ආ බබළු ගෙඩි වගේ කඳුළු ඔන්න. ආදර පෙම් කෙරුවාට ඔබ වගේ මුකුළු නැත. උපන් ජාති නෑ. සලුවක් ගෙන ආවා ආසිරි පටානට මා දැනුවේ කව ආදර කව. මට ටූන් එක නකල අම්මේ මේ වගේ නම් කියන්න වටින්නේ නෑ. ඇයි? ඔව්. දැන් ඔක්කොම ලොම් බේත් ගන්න හදා. දැන් නම් ගන්න දෙයක් නෑ මල්ලි. ඈ? ඔව්. ඒකත් හරි කිය නැද්ද සුදු? ඒකත් හරි කිය නෑ නේ. එහෙම නෙමෙයි කිව්වා. ආ හා. සිද්ධ පත්නි දෙවියන්ගේ සලුවක් ගෙන ආවා කිව්වා. අන්න හරි. මේ නරලව රෝගාන්තකාර ඉන්නයි කියලා. ඔව් ඔව්. දෙතක් ශාන්තියක් අරගෙන. බොහොම හොඳයි. උගුරක් යන්න කලින් යන්නේ. අන්න වැඩේ බොහොම හොඳයි. ඔව් ඔව්. මට නා.